හලෝ යාළුවනේ. ඔයාලා මේ පුදුරෙම එකතු වෙලා ඉන්නේ ටෙක්ක්‍රෝම් YouTube channel එකත් එක්ක. යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද Photoshop වලින් custom shapes add කරන්නේ කියලා. හරි යාළුවනේ මම දැන් Photoshop එක open කරගන්නවා. මම මෙතන යාළුවනේ toolbar එකේ rectangle tool කියන එකට click කරනවා. හරි. ඊට පස්සේ යනවා මම මෙතන custom shape tool කියන එකට click කරනවා. select කරලා තියෙන shape එක පෙන්න ඊට එහා පැත්තේ තියෙනවා පල්ලෙහාට arrow එකක් වගේ පෙන්න. ඒකට මම click කරනවා. ක්ලික් කරාට පස්සේ යාළුවනේ මෙහෙම තව එකක් එනවා. එතන මම එතන තියෙන යාළුවනේ මෙතන මේ පැත්තට වෙන්න setting icon එක වගේ. ඒකට ක්ලික් කරනවා. ඊට පස්සේ යාළුවනේ මෙතන පෙන්නනවා import shapes කියලා. ඒකට ක්ලික් කරනවා. ඊට පස්සේ මම select කරනවා මගේ shape ටික තියෙන තැන. මෙහෙම ගියා. හරි යාළුවනේ මේක තමයි මගේ custom shape එක. ඔයාලට පුළුවන් මේ වගේ ඔයාගේ තියෙන custom shapes ටික මේකේ තියෙන තැන වාගේ කියන්නේ downloads වලින් පුළුවන් වෙන තැනක වෙන පුළුවන් තියෙන තැන select කරලා මෙතන load කියන එක දෙන්න. හරි. හරි යනවා ඒක ටික දැන් මගේ import වුණා මම ඔයාලට පෙන්නන එක වැඩ කරන විදිහ. මෙතනින් පෙන්නනවා. හරි යනවා දැන් අපේ Photoshop වලට අපේ custom shape ටික import වෙලා තියෙන්නේ. හරි යාළුවනේ වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මතක ඇතුව අපේ channel එකත් subscribe කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකක් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.